Hello friends, welcome to Creator Space. ඔයාලා මේ වීඩියෝ එක බලන්න ආවේ ඔයාගේ channel එකට අවශ්‍ය කරන watch hours 4000 කොහොමද ඉක්මනින් එකතු කරගන්නේ කියන එක දැනගන්නද? එහෙනම් හරියටම හරි මේ වීඩියෝ එක ඉවර වෙනකන්ම බලන්න. මොකද වීඩියෝ එකේ මුල් ටික බලලා skip කරලා යන්න එපා. වීඩියෝ එක අවසාන වෙනකන්ම ඔයාලට අතිශය වැදගත් වෙන points තමයි මම කතා කරන්නේ. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලා අලුත් content creator කෙනෙක් නම් නැත්නම් channel එකක් පටන් අරගෙන තවම monetization goal එක achieve කරගන්න බැරි වුණා නම් දිගටම එකතු වෙලා ඉන්න. අද වීඩියෝ එකෙන් අපි කතා කරනවා tips and secrets ටිකක් watch hours වැඩි කරගන්න. This is your space. YouTube monetization වලට apply කරන්න අවශ්‍ය කරන ප්‍රධාන criteria දෙකක් තියෙනවා. ඒ තමයි watch hours 4000 සහ subscribers ලා 1000ක් ඔයා collect කරගෙන තියෙන්න ඕන. මේක collect කරගන්න ඕන ඔයා අද දවසේ channel එකේ ඉන්නවනම් ආපස්සට දවස් 365ක් බැලුවට පස්සේ මේක ඇතුලේ තමයි watch hours 4000 සහ subscribers ලා 1000 ඉන්න ඕන. ඉතින් අපි කතා කරමු පළවෙනි method එක watch hours සහ subscribers ලා වැඩි කරගන්න. පළවෙනි method එක තමයි ඔයාලා අලුතෙන් channel එකක් කරනවා නම් ඔයාලා ටිකක් කෙටි වීඩියෝ create කරන්න try කරන්න. example එකක් විදිහට විනාඩි 10 12 වගේ content කරන්න. ඒකට reason එක තමයි channel එක පටන් අරන් අලුතම ඔයා ටිකක් වැඩිපුර විනාඩි 30 විනාඩි 40 වගේ content කරන්න පටන් ගත්තොත් මම හිතනවා audience එක ගොඩක් ඔයාට attract නොවෙන්න ඉඩ තියෙනවා. ඒකට reason එක තමයි අද වෙද්දි ගොඩ දෙනෙක් short content බලන්න කැමති. ටිකක් long content එකක් බලනවා කියන්නේ අත්‍යවශ්‍යම content එකක් වෙන්න ඕන. ඒ හැර ගොඩක් දෙනෙක් කැමති වෙන්නේ 10 minute වගේ contents බලන්න. මෙතනින් කියන්නේ long content create කරන්න එපා කියලා නෙවෙයි. මං කියන්නේ channel එකක් අලුතෙන් පටන් ගත්තා නම් channel එකට subscribers ලා කිහිප දෙනෙක් එකතු වෙනකන් views ටිකක් සාමාන්‍යයෙන් 500ක් 1000ක් වගේ හැදෙනකන් ටිකක් කෙටි videos කරන්න. ඔයා කරන topic එක විනාඩි 10කට විනාඩි 12කට වගේ සාරාංශගත කරලා ඔයාට හැකියාව තියෙනවා content කරන්න. මේ අතරතුර කිසි ප්‍රශ්නයක් නැහැ ටිකක් long content එකක් දෙකක් දැම්මට. ඉතින් ඔයා මේ විදිහට කරගෙන ගිහිල්ලා monetization අරගත්තට පස්සේ කිසිම ප්‍රශ්නයක් නැහැ long content දාන්න. මොකද ඒකට හේතුව තමයි YouTube එකෙන් ගොඩක් කැමති long content වලට. ඒකට හේතුව තමයි YouTube එකෙන් place කරන advertisement long content එකක් ඇතුලේ place කරන්න පහසු නිසා. ඒ වගේම තමයි ඔයා monetization active කරගෙන revenue එක වැඩි කරගන්න යද්දි මේ long content අතිශය වැදගත්. හැබැයි channel එකක් පටන් අරගෙන තවම අලුත් නම් මම ඔයාලට recommend කරනවා විනාඩි 10 විනාඩි 12 වගේ content try කරලා බලන්න. එතකොට ලොකු audience එකක් කෙටි කාලයක් තුලදී ඔයාගේ channel එකට attract කරගන්න පුළුවන්. දෙවනි method එක තමයි find perfect niche. niche එක කියන්නේ වගේ channel එකේ ප්‍රධාන topic එක. අපි හිතමු ආ decide කරනවා gaming channel එකක් කරන්න. එහෙමත් නැත්නම් cooking channel එකක් කරන්න. එහෙමත් නැත්නම් අපි හිතමු ආ මොකක් හරි tutorial කරන channel එකක් කරන්න පටන් ගන්නවා. මේ මං කියපු මාතෘකා තුනේම තියෙන්නේ එක topic එකක්. ඉතින් මේ විදිහට ඔයා decide කරන්න ඕන එක topic එකක් ඔස්සේ දිගටම ඔයාගේ channel එක කරනවද? එහෙමත් නැත්නම් ඔයාට අවශ්‍ය කරන topics කිහිපයක් ඔස්සේ ඔයාගේ channel එක කරනවාද කියන එක. මම කලින් වීඩියෝ එකකත් කතා කරා YouTube කරන අයට අලුත් අදහසක් කියලා. ඒකෙදි මම කතා කරා එක topic එකකට කොටු නොවි කොහොමද අපේ personality එක වටා channel එක build කරගෙන අපි දාන ඕනම දෙයක් audience එක බලන විදිහට audience එක හුරු කරගන්නේ කියලා. ඒ මම කරපු වීඩියෝ එකනොත් ඔයාලට අනිවාර්යෙන්ම ඉගෙන ගන්න දෙයක් ඇති. ඒකට අදාළ කරන card එක මෙන්න මේ section එකේ appear වෙනවා. මේ වීඩියෝ එකෙන් පස්සේ ඒ වීඩියෝ එකත් බලන්න කියලා ඔයාලට මතක් කරනවා. ඉතින් මේ විදිහට ඔයා decide කරන්න එක topic එකක් දිගටම කරනවද නැත්නම් ඔයාගේ personality එක වටා audience එකක් හදාගෙන ඔයාට අවශ්‍ය කරන හැම content එකම ඒ channel එකේ දානවද කියලා. මම මෙහෙම කියන reason එක තමයි අපි හිතමු අපි මොකක් හරි tutorial channel එකක් කරනවා. එහෙමත් නැත්නම් අපි හිතමු gaming channel එකක් කරනවා කියලා. ඔයා ටිකක් ආසයි කෑම උයන්නත්. හැබැයි මේ gaming channel එකට ඔයා කෑම උයන ඒවා ගෙනල්ලා දැම්මොත් අනිවාර්යෙන්ම අර gaming content වලට එන views ඔයාගේ කෑම හදන views වලට නැත්නම් කෑම review කරන videos වලට එන්නේ නැහැ. ඒකට හේතුව තමයි ඔයාගේ audience එක පුරුදු වෙලා එන්නේ ඔයාගේ ප්‍රධාන content type එක බලන්න. ඒකේ ඇරුණාම ඔයාගේ අනිකුත් contents බලන්න එයාලා වැඩි කැමැත්තක් දක්වන්නේ නැහැ. හැබැයි අපි හිතමු ඔයා මුලින් ඉඳන්ම ඔයාගේ channel එකේ එක එක දේවල් දාලා audience එක ඒ විදිහට පුරුදු කරගත්තා කියලා. අන්න එතකොට ඔයාට chance එක තියෙනවා ඔයාගේ channel එක කරගෙන මැදක් හරියට යද්දි ඔයාට වෙන content idea එකක් ආවා. ඒකත් experiment කරලා බලන්න ඕන. ඔයාගේ
ආසාවක් විදියට ඔයාට පුළුවන් ඒ content type එකත් නැත්නම් ඒ video type එකත් ගෙනල්ලා ඔයාගේ channel එකට set කරන්න. එතකොට ඔයාගේ audience එක කිසි ගැටලුවක් නැතුව ඒ contents උත් බලන්න පුරුදු වෙනවා. ඉතින් අනිවාර්යෙන්ම decide කරන්න ඔයාගේ channel එක මොන විදිහටද ඔයා කරගෙන යන්නේ කියලා. තුන්වෙනිට මම කතා කරන මෙතඩ් එක තමයි ඔයාගේ channel එකේ අපි හිතමු ඔයා එක topic එකක් කරනවා මේ එක topic එකට අදාළ categories ගොඩක් තියෙනවා. example එකක් විදිහට අපේ main channel එක වන Creative Art LK channel එක ගමු. ඉතින් මම tutorials කරන්නේ මම Adobe Premiere ගැන Photoshop ගැන මේ වගේ ගොඩක් tutorial series කරලා තියෙනවා. ඉතින් Creative Art LK channel එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ channel එකේ playlist create කරලා තියෙනවා. Photoshop වලට වෙනම playlist එකක්, තව Photoshop basic කියලා වෙනම playlist එකක්, Adobe Premiere Advanced, Adobe Premiere Basic, Adobe Premiere Effects මේ විදිහට මම playlist create කරලා තියෙනවා. අපි හිතමු කෙනෙක් Photoshop සම්බන්ධව ඉගෙන ගන්න වීඩියෝ එකක් හොයනවා කියලා. එතකොට search result එකේ අනිවාර්යයෙන්ම මගේ playlist එකකුත් appear වුණොත් එයා මගේ playlist එක select කරලා මගේ first episode එක බලනවා. ඊට පස්සේ එයා decide කරනවා ශානියමයිනේ මේකේ ඉතුරු videos ටිකත් බලන්න ඕනේ කියලා. අන්න එහෙම වුණොත් එයා පෙළඹෙනවා අපේ playlist එකේ videos 10 15 20ක් තියෙන්න පුළුවන්. ඒ videos 20ම බලන්න. ඒ හරහා අපිට හැකියාව තියෙනවා direct අපේ channel එකට watch hours ඉක්මනින්ම එකතු කරගන්න. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම ඔයාගේ channel එකේ තියෙන topics වලට අදාළව playlist create කරන්න. එතකොට එක viewer කෙනෙක් ඒ playlist එකක් අස්සට රිංගුවා කියන්නේ අනිවාර්යෙන්ම මේ playlist එක ඉවර වෙනකන්ම බලන්න ඉඩකඩ තියෙනවා. හතරවෙනියට මම කතා කරන watch hours වැඩි කරගන්න method එක තමයි live stream. ඉතින් live stream කරන්න ඔයා channel එකක් පටන් ගත්ත ගමන්ම බෑ. මම මේ කියන්නේ feature එක enabled නැද්ද කියන කාරණාව නෙවෙයි. මුලින්ම audience එකක් හදාගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ live එකක් බලන audience එකක් set කරගන්න ඕනේ. ඉතින් ඒක නිසා මුලින්ම ඔයාගේ regular content කරන්න කරලා ටික දවසක් ගිහිල්ලා try කරන්න live stream එකක් තියන්න. ඔයාට පුළුවන් community post එකක් දාන්න, Q&A session එකක් කරනවා මේ හවල් දවසේදී. ඔයාලට පුළුවන් ඔයාලට මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඔයා කරන content සම්බන්ධව හෝ මොකක් හරි topic සම්බන්ධව ඔයාලට පුළුවන් එහෙම හදලා community post එකක් දාන්න. එතකොට ගොඩ දෙනෙක් ඒ community post එකට comment කරන්න ඉඩ තියෙනවා. එතකොට ඔයාලට හැකියාව තියෙනවා Q&A live session එකක් කරන්න. Q&A එකක් නැතත් ඔයාලට පුළුවන් මාසෙකට එකපාරක් නැත්නම් සතියකට එකපාරක් වගේ live stream එකක් කරන්න. මේ live streaming හරහා ඔයාලට හැකියාව තියෙනවා watch hours විතරක් නෙමෙයි ඔයාව බලන මේ වෙනකන් ඔයාව subscribe නොකරපු audience එකක් ඉන්නවනේ මේ audience එකත් එකතු කර ගැනීමේ chance එක හම්බ වෙනවා. මේක මම කියන්නේ සම්පූර්ණයෙන්ම 100%ක් මගේ experience එකෙන්. ඒකට reason එක තමයි Creative Art LK අපේ main channel එකේ live එකක් කරාට පස්සේ මාව subscribe නොකරපු බොහෝ දෙනෙක් live stream එකෙන් පස්සේ subscribe කරලා තියෙනවා බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඔයාලා live stream එක කරාට පස්සේ live එක end කරාට පස්සේ ඔයාට result එක පෙන්නනවා. මේ live එකෙන් කොච්චර watch hours ගානක් එකතු වුණාද, ඒ වගේම කොච්චර subscribers ලා ප්‍රමාණයක් එකතු වුණාද, එක viewer කෙනෙක් මේ live එකත් එක්ක කොච්චර ප්‍රමාණයක් engage වෙලා හිටියද කියලා ලොකු analytics එකක් අපිට බලා ගන්න පුළුවන්. මම ඔයාලට recommend කරනවා ඔයාලා channel එක පටන් ගන්න ටික දවසක් ගිහිල්ලා අනිවාර්යෙන්ම live stream කරන්න පටන් ගන්න. මේකිනුත් ඔයාලගේ channel එකට සෑහෙන දුරට සැලකිය යුතු impact එකක් අරගන්න පුළුවන්. ඊළඟට subscribers ලා watch hours වැඩි කරගන්න මම කතා කරන method එක තමයි සාමාන්‍යයෙන් වීඩියෝ එකක් කරද්දී අපි මුලින්ම intro එකක් ගන්නවානේ. මේ intro එකේදී කියනවා අද මොකක්ද ගැනද කතා කරන්නේ, කොහොමද වැඩේ සිද්ධ වෙන්නේ කියලා අපි කතා කරනවානේ. එතනට පුළුවන් නම් add කරන්න වීඩියෝ එකේ interesting part එකක්. අපි හිතමු watch hours වැඩි කරගන්න secret එකක් ගැන මම මේ වීඩියෝ එකේ කතා කරනවා කියලා. අපිට පුළුවන් ඒක අපේ intro එකට ගේන්න. ඒ කියන්නේ අපි වීඩියෝ එක පටන් ගද්දී මුලින්ම කුතුහලයක් එක්ක ආශාවක් දෙනවා වීවට මේ වීඩියෝ එකේ ඉතුරු ටිකක් බලන්න. මේකට සාමාන්‍යයෙන් කියන්නේ social media industry එකේ video hook එකක් කියලා. ඒ කියන්නේ යමක් දානවා අපි වීඩියෝ එකේ මුලින්ම අපේ වීඩියෝ එකේ පුරාවටම වීව කෙනෙක් රැඳිලා ඉන්න. intro එක නිකන්ම නිස්කාරණය hello අද අපි ආවේ මේ YouTube channel එක subscribe කරන්න. මේ දේවල් කතා කරනවට වඩා ඔයාලට හැකියාව තියෙනවා වීඩියෝ එකේ interesting part එකක් කියලා වීඩියෝ එක පටන් ගන්න. එතකොට අනිවාර්යෙන්ම viewer ඔයාගේ වීඩියෝ එකත් එක්ක දිගටම engage වෙලා ඉන්න පෙළඹෙනවා. ඒකෙන් අනිවාර්යෙන්ම directly අපේ watch hours වලට ලොකු impact එකක් කරගන්න පුළුවන්.
අද වීඩියෝකින් කතා කරන ලාස්ට් මෙතඩ් එක තමයි මම මේ කතා කරන මෙතඩ් එක නැති වුණොත් මම හිතන්නේ ඔයා කොච්චර මහන්සි වෙලා කන්ටෙන්ට් කරත් වැඩක් නැහැ කියලා. ඉතින් අනිවාර්යෙන්ම අපි කන්ටෙන්ට් එකක් නැත්නම් YouTube වීඩියෝ එකක් කරද්දී audience එකේ engagement එක අපි කොච්චර build කරගන්නවද කියන එක වැදගත්. අපි හිතමු ඔයාගේ වීඩියෝ එකක් viewer කෙනෙක් කොහොම හරි select කරනවා බලන්න ඕන කියලා. හැබැයි මේ වීඩියෝ එක select කරාට පස්සේ ටිකක් boring. කැමරාවක් ඉස්සරහා කතා කරනවා. ඔහේ කැමරාව දිහා බලන් කතා කරනවා. කිසිම emotion එකක් නැහැ, background music එකක් නැහැ, text animation එකක් නැහැ. නිකන් dull වගේ කියලා හිතන්නකෝ වීඩියෝ එක. එහෙම වුණොත් අනිවාර්යෙන්ම ඒ viewer ඔයාගේ වීඩියෝ එක close කරලා ඊළඟ ඔප්ෂන් එකට යනවා. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඔයා YouTube content එකක් edit කරද්දී පුළුවන් තරම් try කරන්න viewer කෙනෙක්ට ඒක boring නොවෙන්න තියාගන්න. ඉතින් example එකක් විදිහට මම මේ content එකේ දිගටම කැමරාව දිහා බලන්නේ කතා කරේ. ඉතින් ඔයාලත් මේ විදිහේ වීඩියෝ එකක් කරනවා නම් ඔයාලට හැකියාව තියෙනවා කැමරා movement වෙනස් කරන්න. example එකක් විදිහට මම මෙන්න මේ විදිහට මගේ වචන set එකක් මාරු වෙද්දී කැමරා එක zoom කරනවා. ඒ වගේම මගේ ඊළඟ වචන set එකට යද්දී මෙන්න මේ විදිහට මම කැමරාව zoom out කරනවා. එතකොට බලන් ඉන්න viewerට ටිකක් feel වෙනවා මේක කැමරා දෙකකින් shoot කරනවා වගේ, එකක් wide shot එකක් අනිත් එක tight shot එකක් කියලා. ඇත්තටම කැමරා දෙකක් මෙතන නැහැ. එක කැමරා එකෙන් මම අර ටෙක්නික් එක පාවිච්චි කරලා ටිකක් viewerගේ mind එක trick කරනවා මගේ වීඩියෝ එකත් එක්ක දිගටම engage වෙන්න. ඒ වගේම edit එකකදී මතක තියාගන්න background music කියන එක අතිශය වැදගත්. ඔයා කතා කරන දේ අනුව background music එක දාන්න. ඔයා ටිකක් happy mood එකේ නිකන් එනර්ජි දෙයක් කතා කරනවා නම් අනිවාර්යෙන්ම sad music එකක් use කරන්න එපා. ටිකක් ඒකට match වෙන music එකක් use කරන්න. ඒ වගේම තමයි නිකන්ම ඔයා මේ screen එකේ කතා කරනවා වෙනුවට ඔයාට හැකියාව තියෙනවා ඔයා කතා කරන යම්කිසි special වචන නැත්තම් මොකක් හරි දෙයක් ඔයාට පුළුවන් text වලින් appear කරන්න. මෙන්න මේ විදිහට ඔයාට text appear කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපි හිතමු ඔයා මොකක් හරි දෙයක් ගැන කතා කරනවා. අපි හිතමු computer එකක් ගැන කතා කරනවා කියලා. එතකොට ඔයාට පුළුවන් මේ අදාළ computer එකේ shot එකක් දාන්න. මේවට කියන්නේ B rolls කියලා. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම මාව නැති වෙලා ඒ B roll එක play වෙන්න ගන්නවා. එතකොට viewer කෙනෙක් ටිකක් මන් දිහා බලන් ඉන්නවා වෙනුවට අර අතරමැදින් සැරෙන් සැරේ B roll shots ටිකක් ආවට පස්සේ අර තියෙන boring ගතිය සම්පූර්ණයෙන්ම අපිට නැති කරගන්න පුළුවන්. ඒ වගේම තමයි වීඩියෝ එකක් ඔයා edit කරද්දී ටිකක් boring part අයින් කරන්න. අපි හිතමු ඔයා ටිකක් ගාන අදින වචන කතා කරනවා කියලා, අදින තැන් තියෙනවා කියලා, නැත්නම් silent space තියෙනවා කියලා. අන්න ඒ දේවල් ඔයාට පුළුවන් jump cut හරහා සම්පූර්ණයෙන්ම ඉවත් කරලා ඊළඟ කතා කරන movement එකට යන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයා අනිවාර්යෙන්ම editing technique පාවිච්චි කරොත් ඔයාට හැකියාව තියෙනවා ඔයාගේ viewer දිගටම ඔයාගේ වීඩියෝ එකත් එක්ක engage කරලා තියාගන්න. example එකක් විදිහට ඔයාලා හැමෝම දන්න channel එකක්නේ රාමුව channel එක. ඉතින් රාමුව channel එක මම ටිකක් බලද්දි මට තේරුණා ඒකේ ඉන්න audience එක ටිකක් මුල් කාලෙදී රාමුව channel එක කරන කෙනාගේ තියෙන background එකේ setup එකේ mic setup එක voice quality එක මෙන්න මේ දේවල් වලට තමයි ගොඩාක් attract උනේ. ඊට පස්සේ තමයි ආගේ subscribe base එක viewer base එක හැදෙන්න පටන් ගත්තේ. ඉතින් ඒක නිසා මතක තියාගන්න ඔයා voice එක edit කරද්දී ඔයා text animations දාද්දී B rolls දාද්දී මේ විදිහට interesting විදිහට ඔයාගේ content එක edit කරොත් ඔයාට හැකියාව තියෙනවා ඔයාගේ viewer දිගටම වීඩියෝ එකත් එක්ක engage කරලා තියාගන්න. හැබැයි මෙතනදී වැරදි idea එකක් ගන්න එපා. ඔයා YouTube channel එකක් කරනවා නම් ඔයාට expensive camera එකක් තියෙන්න ඕන, ඔයාට expensive mics තියෙන්න ඕන, lights තියෙන්න ඕන කියලා නැහැ. ඔයා ළඟ තියෙන mobile phone එකද, ඔයා ළඟ තියෙන පොඩි hand free එකක්ද ඒක පාවිච්චි කරලා ඒකේ තියෙන උපරිම ප්‍රයෝජන අරගෙන ඔයාට හැකියාව තියෙනවා ඔයාගේ වීඩියෝ එක ගොඩ දාගන්න. ඒ වගේම තමයි අපිට edit එකේදී හැකියාව තියෙනවා අපේ වීඩියෝ එකේ මොන දුර්වලතා තිබ්බත් ඒවා වහලා සම්පූර්ණයෙන්ම හිතා ගන්නවත් බැරි final output එකක් ගන්න. ඉතින් අනිවාර්යෙන්ම watch hours වැඩි කරගන්න මම මේ කියපු ටෙක්නික් ටික use කරන්න. මේ ටෙක්නික් use කරා කියලා ඔයාට කිසිම අවාසියක් සිද්ධ වෙන්නේ නැහැ. මෙතනදී සම්පූර්ණයෙන්ම එන්නේ ඇත්ත audience එකක්, ඇත්ත views, ඇත්ත watch hours. මෙහෙම watch hours එකතු කරගෙන ඔයා යම්කිසි තැනකටදී ඇත්තටම ඔයාට සතුටු වෙන්න පුළුවන්. ඉතින් අපි හිතමු ඔයා fake watch hours, fake subscribers ගන්නවා කියලා monetization apply කරන්න. මම හිතන්නේ ඒක ඔයාට දිගටම maintain කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් monetization කියන්නේ අපි අද දවසේ ඉඳලා දවස් 365ක් ආපස්සට තමයි අපි watch hours ටික calculate වෙන්නේ. ඉතින් මේ විදිහට calculate වෙද්දී ඔයාට watch hours 4000 maintain කරගන්න බැරි වුණොත් ඔයා fake watch hours නම් අරන් තින්නේ ඔයාට ඒක දිගටම maintain කරන්න බැහැ කොහොමත්. එහෙම වුණොත් අනිවාර්යෙන්ම monetization disable වෙන්න ඉඩ තියෙනවා. හැබැයි ඔයා මං කියපු විදිහට හරි විදිහට watch hours collect කරොත්
ඔයාගේ channel එක එන්න strong වෙනවා මිසක් එන්න channel එක weak වෙලා ආපස්සට යන්නේ නැහැ. ඉතින් අනිවාර්යෙන්ම watch hours එකතු කර ගැනීම සම්බන්ධව subscribers එකතු කර ගැනීම සම්බන්ධව ඔයාලට ideas ඇති. ඒ වගේම තමයි මම මේ අද කතා කරපු දේවල් මම සම්පූර්ණයෙන්ම 100%ක් experiment කරපු දේවල්. ඒකට reason එක තමයි මේ වෙද්දි 1,60,000ක් ඉක්ම වූ අපේ main channel එක තියෙනවා. ඊට අමතරව subscribers ලා 10,000ක් විතර ඉන්න creative art elite channel එක තියෙනවා. SGN Seno channel එක තියෙනවා. සහ creator space channel එක තියෙනවා. දැනට subscribers ලා 5,000කට ළඟයි. ඉතින් මේ හැම එකකින්ම එකතු කරගත්ත experience එකෙන් තමයි මම ඔයාලට මේ කතා කරන්නේ. ඒ වගේම තමයි අපේ Patreon community එක මතක් කරන්න ඕන. ඔයාලට YouTube සම්බන්ධව special guidance එකක් special help එකක් ඕන නම් අපිව contact කරගන්න පුළුවන් Patreon community එක හරහා. Patreon එකට join වෙන්න අවශ්‍ය කරන links description area එකේ note down කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒක through ගිහිල්ලා Patreon එකටත් join වෙන්න. ඉතින් අයිතලුත් content එකක් කරන්නේ මේ බලාපොරොත්තු ඇතුව මම sign out වෙනවා. ඉතින් මම හිතනවා තමන්ගේ මහන්සියෙන් content කරලා subscribers ලා watch hours එකතු කරගෙන monetization apply කරගත්ත සාර්ථක content creator කෙනෙක් වෙයි කියලා ඔයාලා හැමදෙනෙක්ම. This is your space.